right අද මම ඔයගලන්ට කියලා දෙන්න හදන්නේ අන්න ඒ වගේ සුපිරි ඉන්ට්‍රෝ එකක් කොහොමද ඔයාගේ YouTube channel එකට හදාගන්නේ කියලා. මුලින්ම ඔයාට මේක කරන්න ඔයාට ඕන වෙනවා Filmora 9 වගේ කම්පියුටර් එකකට ඉන්ස්ටෝල් කරගන්න. අපි බලමු එහෙනම් කොහොමද කරන්නේ කියලා. right මුලින්ම මට ඕනේ කරනවා text field එකක් මේකට දාන්න text එකක් මම add කරගන්නවා. right හරි. ඊට පස්සේ මම text එක edit කරගන්නවා මගේ channel එකට මේක අදන ඉඳන් මම geek කියලා මගේ channel name එක මෙතන දාලා මම font එක use කරනවා impact use කරලා මම දානවා මෙතන font size එක 300ක් විතර. right ඔන්න ඇදුවා. ඊට පස්සේ අපි මම මේකේ duration එක ගන්නවා සාමාන්‍යයෙන් දැනට මේක මිනිත්තු 3යි තියෙනවා මිනිත්තු මේකට use කරනවා 7ක් විතර. right හරි ඒකත් අපි හදාගත්තා. දැන් අපි මෙතනට මේක චුට්ටක් පල්ලෙහාට ගෙනහිල්ලා මම ගන්නවා තව text field එකක්. right මම මේකත් අර විදිහට edit කරනවා. මට ඒක ඕනේ the කියලා. මොකද මම මගේ channel එක යන්නේ මගේ the geek lk කියලා. right මම ඒක the කියලා හදාගන්න. මම ඒකටත් අර font එකම use කරනවා impact. මෙතනට drop down එකට ගියාම මට impact කියලා ගහපුවා මම එනවා මේ තියෙන්නේ. ඊට මම ඒකට font එක මම use කරන්න size එක සාමාන්‍යයෙන් 100ක් විතර. right හරි මම ඒක drag කරලා දාගන්නවා මේ G එක උඩට. ඔයාට ඕන විදිහට ඒක පොඩ්ඩක් ඔයාගේ channel එකේ name එකත් එක්ක ඔයා පොඩ්ඩක් ගැලපෙන විදිහකට ඒක දාගන්න. නැත්නම් ඔයාගේ channel එක නිකන් එච්චර දිග නමක් නැතුව නිකන් මේ ගීක වගේ මේ වගේ පොඩි නමක් තියෙනවා නම් ඔයාට ඇත්තට මේක තවත් ස්මූත්ලි ගන්න. මොකද මගේ වචන තුනකට තියෙන ඉඳ මගේ name එක මට මේ විදිහේ ඩිසයින් එකක් තමයි මම හිතුවේ මට use කරන එක හොඳයි කියලා. right මම මේකත් පොඩ්ඩක් මිනිත්තු 7කටම ඩික් කරගන්නවා අරක size එකටම. right එතකොට මට තව ඕනේ වෙනවා තව title එකක් add කරගන්න. මම මේ දෙක උඩට ගෙනියනවා. right මෙතන මම තව වීඩියෝ එකක් add කරගන්නවා. වීඩියෝ ගන්න ටෙක්ස්ට් එකක් ඇඩ් කරගන්න. මම ඒක දානවා LK. ඒකෙත් ෆොන්ට් එක අර විදිහමයි. sorry මට edit උනේ අරක. right LK. right මම ඒකෙත් ෆොන්ට් එක impactම use කරනවා. font size එක 100ක් දෙනවා. right ඒකත් මම place කරනවා පල්ලෙහාට ගෙනහිල්ලා මෙන්න මේ වගේ අර වගේම gap එකක් තියෙන විදිහට. right තා පොඩ්ඩක් gap එක වැඩි වෙන්න ඕනේ කියලා. ඒකෙත් gap එක චුට්ටක් උඩට කරලා හදාගමු. මේ දෙක සමාවන තිබ්බම ඇත්තට පොඩි පිළිවෙලක් තියෙනවා. right ඒක තව චුට්ටක් පල්ලෙහාට ගමු. right හරි ඔන්න අපි දැන් basic template එක හදාගත්තා. මේකත් මම තප්පර 7කට මැද ගන්නවා. right ඊට පස්සේ මම මේකට දානවා effect එකක්. මේක select කරලා animation ගිහිල්ලා මම මේකට දානවා මේකට use කරන්නේ doom design කියන එක. ඕකේ කරනවා. ඊළඟ එකටත් මම ඒ design එකම දාගන්නවා. right මේකෙත් මට ඕනේ doom design එක. ඕකේ අපි play කරලා බලමු දැන් කොහොමද එන්නේ කියලා මේක. right වෙන විදිහට තමයි එන්නේ. right අපි දැන් මේක import කරගන්නවා එක වීඩියෝ ෆයිල් එකක් විදිහට. ඒ කියන්නේ මේක ඇත්තටම ඔයාලට ඕනේ කරන්නේ black background එකේ white letters. එහෙම තමයි මේක ඔයා කරන්න ඕනේ. full screen එකටම දාලා ඔයාගේ text එක මේ විදිහට තියෙනවා නම් හොඳයි. මොකද ඔයාගේ එතකොට මම අර කලින් පෙන්නුවේ intro එකේ වගේ ඔයාගේ ලස්සනට මේ ටික ගන්න පුළුවන්. right හරි මම දැන් මේක export කරනවා. export කරද්දී බලන්න හොඳට මම settings හදන්න හැටි මම මේක නිකන් දානවා my intro කියලා. දාලා මම desktop එකට save කරනවා. මෙතන settings වලට ගිහිල්ලා අනිවාර්යෙන් මෙන්න මේ ටික එහෙමම තියන්න. bitrate එක මේක සාමාන්‍යයෙන් default ඔයාගේ Filmora install කරද්දී මම හිතන්නේ 2000 වගේ පෙන්නන kbps. ඔයා එක මේකට දාන්න 30000 kbps දාලා එතකොට ඔයාගේ bitrate එක වැඩි වෙනවා කියන්නේ ඔයාගේ මේ bitrate එකෙන් තමයි ඔයාගේ මේ text එක මේ move වෙන එක smooth කරන්නේ. right ඔයා දැන් ඒක ඕකේ කරන්න. ඕකේ කරලා ඉවරලා මේක export කරනවා. දැන් අපි resolution එක මේ ගන්නම තියන්න. එතකොට තමයි ඔයාට quality output එකක් ගන්න පුළුවන් වෙන්නේ මේකේ. right අපි දැන් මේක export කරලා බලමු කොහොමද එන්නේ කියලා. right ඔන්න අපේ දැන් මේ වීඩියෝ ෆයිල් එක export වුණා. right අපිට දැන් මේ ටිකෙන් වැඩක් නැහැ. අපි දැන් අලුත් ෆයිල් එකක් ඉදිරියට create කරමු. මම මෙතනට media එක දැන් create වෙච්ච media එක මෙතනට ඇදලා දානවා. right මගේ මෙතන තියෙනවා my intro.
මේ තියෙන්නේ මං හදපු එක. right. ඕක දැම්මා. ඊට පස්සේ මම ඒක ප්ලේස් කරනවා මෙතනට. right. අපි ප්ලේ කරලා බලමු ටික. right. smoothly ලස්සනට ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ මම දානවා මම මේ සේව් කරන් මම ඩවුන්ලෝඩ් කරගත්තා. වාට මම ලින්ක් එක දාන්නම්. මේ pixel.com එකෙන් මම මේ සාමාන්‍යයෙන් වීඩියෝස් ඩවුන්ලෝඩ් කරන්නේ මේ වගේ පොඩක් ටෙක්නොලොජි සයිට් එකේ තියෙන මේ වීඩියෝ කෑලි පොඩි ක්ලිප්ස් එහෙම තියෙනවා. ඒගොල්ලෝ අපිට වාට ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් high resolution වලින්. ඉම්පෝර්ට් කරගන්නවා. right. මෙතනින් මම මෙන්න මේ වීඩියෝ එක ඇඩ් කරගන්නවා. right. දැන් තියෙන්නේ මේ වීඩියෝ එක දාන්න යටින්. right. ඔයා මේක දාලා දැන් ඔයාලට පේනවා මේ වීඩියෝ ෆයිල් එක තියෙන යටින් උඩින් ප්ලේ වෙන්නේ මේක තමයි. මේ විදියට. ඒ කියන්නේ ඔයාගේ ටෙක්ස්ට් එක ඔයා මුලින්ම හදපු එක දැන් සාමාන්‍යයෙන් ඔයාට දැන් මේකයි පල්ලයට කරොත් උඩට එන්නේ ඔයාගේ මේ අර හදපු ඉන්ට්‍රෝ වීඩියෝ. ඒ කියන්නේ මේ මම අර ඩවුන්ලෝඩ් කරපු විෂුවල් එක. මේක තමයි ඇත්තටම බෑක් එකේ ප්ලේ වෙනවා. ඔයාගේ අර වයිට් ටෙක්ස්ට් එක ඇත්තටම ට්‍රාන්ස්පරන්ට් වෙන්න ඕනේ. මෙන්න මේ ඉෆෙක්ට් එක ඔයාගේ ඒ ටෙක්ස්ට් එක ඇතුලෙන් පේන්න. right. ඒකට කරන්න ඕනේ මේක කලින් කිව්වා වගේ උඩට අරගෙන ඔයා මේක ඩබල් ක්ලික් කරන්න. මේක තමයි මැජික් එක. ඩබල් ක්ලික් කළාම වාට එනවා මෙන්න මේ වගේ මේ ඔප්ෂන්ස් ටිකක්. ඒකේ වාට පේනවා කම්පොසිටිං කියලා ෆීචර් එකක්. ඔයා ඒකේ තියෙන බ්ලෙන්ඩින් මෝඩ් එක ඔයා දාන්න මල්ටිප්ලයි. ඔන්න මල්ටිප්ලයි දාලා ඕකේ කරාම වාට පේනවා දැන් බෑක් එකෙන් අර ඇනිමේෂන් එකෙන් යනවා ඔන්න ඔයාගේ ඉන්ට්‍රෝ එක වැඩ. හරි. දැන් ඔයා 175 මේක කරලා ඉවරයි. දැන් ඔයාට ඇඩ් කරන්න ඕනේ මම මේක මේ විදියට කට් එක අරන් ඇවිල්ලා කට් කරනවා. මේක හැල්ල මට වැඩක් වෙන්නේ නැහැ. ඇත්තටම. right. දැන් මම ඇඩ් කරගන්නවා මගේ මේ intro music එකක්. මම ඇත්තටම intro music එක ඩවුන්ලෝඩ් කරගත්තේ Google එකෙන්. ඩවුන්ලෝඩ් කරගෙන මම MP3 වලට කන්වර්ට් කරගත්තා. පොඩ්ඩක් copyright free ෆිල්මින් ඉන්ට්‍රෝ කියලා ගැහුවම Google එකේ ගහන්න copyright free filming intro mp3s කියලා ගහලා වා සර්ච් කරන්න. ඔයාලට ගොඩාක් එක සයිට් වලින් මේ එක filming intro අන්න ඒවා එකක් තමයි මම මේකට යූස් කරන්නේ. හරි. අපි නිකන් ප්ලේ කරලා බලමු කොහොමද එන්නේ මට මෙතනින් එහාට මේක ඕනේ කරන්නේ මේ ටයිටල් මියුසික් එක මම මේ ටික කට් කරලා දානවා. right. ඔන්න ඔච්චරයි ඔයාලට කරන් තිනවා. දැන් ඇත්තටම ඔයා සුපිරි ඉන්ට්‍රෝ එකක් හදාගත්තා ඔයාගේ channel එකට. මම ඊට පස්සේ ඕක ඔයාලට තියෙන්නේ ආයේ re-export කරන්න අර settings මු තියලා ඔයා export කරන්න. මොකද ඔයාගේ kbps ගන්න වැඩි වෙනකොට ඔයාගේ ඇත්තට මේ animation එක ගොඩාක් smooth විදිහට වැඩ කරනවා. ටිකක් slow ඒ වගේ machine එක slow machine එක ගන්න ටිකක් වෙලා යයි මේක මේ render වෙලා ඔයාට save වෙන්න. ඒ වුණාට කමන්නේ. මේ එකපාරක් හදාගත්තට පස්සේ ඔයාට ඕන වීඩියෝ ගන්නකට මේක use කරන්න පුළුවන්. ඇත්තටම ඔයාට කාලෙන් කාලෙට මෙන්න මේ පල්ලෙහා ඒ කියන්නේ ඔයා දැන් මැදට මෙතනට මෙන්න මේ දාන මේ විෂුවල් එක ඔයාට වෙනස් කරලා නැත්නම් අර මේ මියුසික් එක වෙනස් කරලා ඔයාට එක ගොඩක් ඉන්ට්‍රෝස් හදා ගන්න පුළුවන්. මම සාම්පල් 2-3ක් විතර මේ ඔයාට මේ වීඩියෝ එන්ඩ් එකේ ප්ලේ කරන්න. right. ඕක තමයි අද වීඩියෝ එක. ඔයාට ලේසියෙන් ඉන්ට්‍රෝ එකක් හදා ගන්න පුළුවන්. ලස්සන ඉන්ට්‍රෝ එකක්. කාටවත් නිකන් කොහෙන්වත් කොපි කරන්නවත් ඉන්ට්‍රෝ එකක්. ඔයාට ඔයාගම කියලා අනන්‍යතාවයක් හදා ගන්න පුළුවන්. මම මේ වගේ පුංචි දේවල් ඔයාලට කියලා දෙනවා YouTube channel එක පටන් ගන්නදී. ඔයා කොහොමද මේ ඉස්සරහට මේක කරගෙන යන්න මොනවද අවශ්‍ය කරන tools කොහොමද මේක කරගෙන යන්නේ කියලා. මගේ channel එකට ඔයා subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. එහෙනම් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. ජය වේවා.